හැමෝම වෙල්කම් කියලා පිළිගන්නවා අපගේ Fountech Electronic Solution YouTube channel එකට. අද මම වීඩියෝ එක තුලින් ගෙනෙන්නේ මේ Kiddy ride එකේ දෙවෙනි කොටස. එහෙම නැත්නම් මේ Kiddy ride එක අපි දැන් already හදලා ඉවරයි. මේකේ fix කරන ආකාරය තමයි මම මේ වීඩියෝ එකෙන් ගෙනෙන්නේ. මේ Kiddy ride වීඩියෝ එකේ අවසාන කොටස අද. අපගේ පළවෙනි වීඩියෝ එකෙන් මම මේ ගැන සම්පූර්ණ හැඳින්වීමක් කරා. ගියර් මෝටර් පිළිබඳව, එහෙම නැත්නම් මේ කේජ් එක පිළිබඳව, bearing වලින් මේකේ weight එක දරාගෙන මේක move වෙන ආකාරය පිළිබඳව මම හැඳින්වීමක් කරා. ඒ සමගම මේකේ මෙතන තියෙනවා control panel එක cover එක ඇතුලේ. නොබලපු කෙනෙක් ඉන්නවනේ අපේ පළවෙනි වීඩියෝ එක බලන්න. ඒතර මේ ගැන දැනුමක් ලබා ගන්න පුළුවන් මේක වැඩ කරන්නේ කොහොමද? මේකේ මොනවද කැඩලා තිබුණ කොටස් මොනවද? ඒ සියලුම හැඳින්වීමක් ඒ පිළිබඳව සියලුම දේවල් පිළිබඳව හැඳින්වීමක් පළවෙනි වීඩියෝ එකෙන් තියෙනවා. මේ තියෙන්නේ මේ bearing arm එක. අපි ඒක ඕපන් කරන ආකාරය පළවෙනි වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. හරි එහෙමනම් අපි දැන් මේකේ මේ කැඩුණු කොටස් අපි දැන් නැවත සකස් කරලා ඉවරයි. අපි දැන් එම කොටස් එකලස් කරන්න තමයි සූදානම් වෙන්නේ. මේ තියෙන්නේ එම කැඩුණු කොටස් අපි නැවත සකස් කළ කොටස් තමයි මේ තියෙන්නේ. හරි එහෙනම් බලමු එහෙමනම් අපි මේ කේජ් එකට මේ කොටස් අපි කරලා මේ ගියර් මෝටර් එකට මේ ටික එම බ්‍රෝකන් කොටස් නැවත අපි සකස් කරපු කොටස් අපි සවි කරලා බලමු කොහොමද මෙයාගේ මූවමන්ට් එක කියලා. තවමත් අපගේ channel එක subscribe කරලා නැත්නම් අපගේ channel එක subscribe කරන්න. ඒ සමගම අපගේ වීඩියෝ comment කරන්න, share කරන්න, like කරන්න, bell icon එකත් click කරලා අපගේ channel එක හා එකතු වෙලා ඉන්න තමයි කියලා තමයි කියන්න තියෙන්නේ. අපි දැන් මේ කේජ් එකට එහෙම නැත්නම් මේ මැෂින් එකට මේ සම්බන්ධ කරන්නේ කැඩුණු කොටස් නැවත සකස් කළ කොටස් තමයි අපි දැන් මේකට මේ ෆිට කරන්නේ. අපි දැන් ෆිට කරලා බලමු. පළමුවෙන් මේකට සප්ලයි එක අපි දීලා බලමු. මෙයාගේ ක්‍රියාකාරීත්වය කොහොමද කියලා. මොකද බොඩි එකට හයි කරන්න කලින් අපි මේක චෙක් කරගන්න ඕනේ. අපිට පේනවා පැහැදිලිව ඇත්තටම ඉතාමත් හොඳින් ඒක වැඩ කරනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ අපේ වැඩේ 100%ක්ම සාර්ථකයි. මූවමන්ට් එක හොඳට තියෙනවා. සර්කල් එකක් විදියට ඉතාමත් හොඳින් වැඩ කරනවා. එලයින් එක පවා ඇත්තටම කියනවනේ සාර්ථකයි. කිසිම ප්‍රශ්නයක් නැහැ. හොඳින් වැඩ කරනවා. ඉතින් අපගේ මෙම වීඩියෝ එක ඇත්තටම කියනවනම් එහෙම නැත්නම් අපගේ මෙම රිපෙයාර් එක ඉතාමත්ම සාර්ථකයි. අපිට දැන් කරන්න තියෙන්නේ මේක මෙම chassis එක බොඩි එකට අපිට සම්බන්ධ කරන්න ඕනේ. බොඩි එකට සහ control panel එකට කනෙක්ෂන් දෙන්න ඕනේ. එතකොට තමයි ටයිමින් එකකට මෙයා වැඩ කරලා ඔටෝ නතර වෙන්නේ. ඒ සමගම මෙයා ඔටෝ ස්ටාර්ට් වෙන්නේ. එම control panel එකත් සමග මෙයා configure කරාට පස්සේ තමයි මේ motor එක අපිට configure කරන්න ඕනේ control panel එකත් එක්කලා. මේකේ control box එකක් තියෙනවා මේ body එක ඇතුලේ. අපි ඒ දේ කරලා මේකට අපි දැන් body එකට already attach කරන්න තමයි අපි මේ සූදානම් වෙන්නේ. එහෙමනම් අපගේ channel එක නොදන්න කෙනෙකුට අලුත් කෙනෙකුට අපේ channel එක එකතු වෙන්න අපගේ channel එක අපගේ videos share කරන්න තවත් කෙනෙකුට. ඒ සමගම අපගේ video like කරන්න, comment කරන්න, අපගේ channel එක subscribe කරන්න, bell icon එකත් click කරලා අපහ දිගටම රැඳී සිටින්න කියලා තමයි මම කියන්න තියෙන්නේ. දැන් අපි මෙම බොඩි එකේ තියෙන ස්ක්‍රූ නට් ඇන්ඩ් බෝල්ට් වලින් මේ chassis එක මේ බොඩි එකට අපි සම්බන්ධ කරනවා. ඊළඟට මේ කනෙක්ෂන් එක දෙන්න ඕනේ. වයර් කනෙක්ට් කරන්න ඕනේ. මෙම ලයිට්ස් වලට සහ මෙම කන්ට්‍රෝල් බෝඩ් එකට, කන්ට්‍රෝල් බොක්ස් එකට ඇත්තටම කියනවනේ. ඊළඟට අපි මේකට පවර් දීලා බලමු කොහොමද මෙයා වැඩ කරන්නේ කියලා. මෙන්න මේ ආකාරයට තමයි මේ සම්පූර්ණ රයිඩ් එකම අපි පවර් ඔන් කරාට පස්සේ මෙන්න මේ ආකාරයට තමයි දිස් වෙන්නේ. ලයිට්ස් සහ මියුසික් එකක් තියෙනවා ඇත්තටම. ඒ සමගම ඔබට බලා ගන්න පුළුවන් මේක ඇතුළත තියෙනවා පොඩි රීඩර් එකක්, පොඩි ඩිවයිස් එකක්. ඒකට තමයි එම ඩිවයිස් එකට තමයි අපි කාඩ් එහෙම නැත්නම් අපි කාඩ් එක ටැප් කරන්නේ. ඒකට තමයි ඒක වයර්ලස් ඩිවයිස් එකක් තමයි එතන තියෙන්නේ. ඒ සමගම මේක ඔපරේට් වෙන්නේ එම ටැප් කරන වාර ගන්නට අනුව තමයි මේක ඔපරේට් වෙන්නේ. ඒ සමගම ඔටෝ ස්ටාර්ට් වෙනවා, ඔටෝ ඔෆ් වෙනවා. ඒක තීරණය වෙන්නේ සහ මේ මියුසික් සහ මේක ලයිට් සිස්ටම් එක මොන ආකාරයකට වැඩ කරන්නේ තීරණය වෙන්නේ කන්ට්‍රෝල් පැනල් එකේ. මෙන්න මේ ආකාරයට තමයි මේකේ මූවමන්ට් එක තියෙන්නේ. දැන් බලා ගන්න පුළුවන්. හරි එහෙමනම් ඉතින් අපි මේ රයිඩ් එක දැන් already ඉතින් හදලා ඉවරයි. 100%ක්ම සාර්ථකයි. right එහෙමනම් වීඩියෝ තුලින් මම අද සමු ගන්නවා. ජය වේවා.